ආයුබෝවන් පුතේ මම ඕගොල්ලොන්ගේ පළවෙනි වීඩියෝ ලෙසන් එක පටන් ගන්න තමයි හදන්නේ. මට එක දරුවෙක් කිව්වා වොන් නියුමාන් ආකෘතිය තව සැරයක් පැහැදිලි කරන්න පුළුවන්ද කියලා. ඉතින් මම වොන් නියුමාන් ආකෘතිය ඕගොල්ලොන්ගේ පළවෙනි වීඩියෝ ලෙසන් එක විදියට තෝරගත්තා. අපි දැන් කතා කරන්න යන්නේ පුතේ වොන් නියුමාන් ආකෘතිය ගැන. මං ඕගොල්ලන්ට පැහැදිලි වෙන්න වොන් නියුමාන් ආකෘතිය ඇඳගෙනමයි ආවේ. එතකොට පුතේ මොකද්ද මේ ආකෘතියක් කියන්නේ? ආකෘතියක් කියන්නේ මොන හරි ව්‍යුහාත්මක සැකැස්මක්. ඔයගොල්ලෝ දන්නවා ගෙවල් වලට එහෙම තියෙන ආකෘති නේද? සැලසුමක් තියෙනවා. එතකොට කොහෙන්ද මේ ජනේලේ තියන්නේ? කොතනද දොර තියෙන්නේ? එහෙම කියලා ආකෘතියක් තියෙනවා. අපි දන්නවා පිට වෙන්න ඕන, ඇතුල් වෙන්න ඕන දොරෙන් කියලා. අපි මේ වැඩේ ජනේලෙන් කරන්නේ එතකොට එක කාර්යයන් කරන්න එක ඒකක තියෙනවා. එතකොට පුතේ මෙන්න මේ වොන් නියුමාන්ගේ ආකෘතියනුත් පැහැදිලි වෙන්නේ පරිගණකයේ ව්‍යුහාත්මක සැකැස්ම කොහොමද වෙන්න ඕන කියලා. එතකොට පුතේ මෙන්න මේ වොන් නියුමාන් කියන්නේ ගණිතඥයෙක්. එයා 1945 දී තමයි මෙන්න මේ වොන් නියුමාන් ආකෘතිය ඉදිරිපත් කරලා තියෙන්නේ. එතකොට මෙයා කියනවා දත්ත හා උපදෙස් ගබඩා කරලා තමයි සැකසුමකට යවන්න ඕන කියලා. ඒ කියන්නේ අපි දත්ත හා උපදෙස් ගබඩා කරලා තමයි සැකසීමේ ක්‍රියාවලියකට භාජනය කරන්න ඕනේ කියලා. මෙන්න මේ වොන් නියුමාන් ආකෘතියේ මූලික සංකල්පය තමයි පුතේ ආචිත සංකල්පය. ඒ කියන්නේ දත්ත හා උපදෙස් ගබඩා කරලා තමයි සැකැස්මකට භාජනය කරන්න ඕනේ කියන එක. ඒ කියන්නේ දත්ත හා උපදෙස් ගබඩා කරලා තියාගෙන සැකසීමේ ක්‍රියාවලියකට යොමු කරන්න ඕනේ කියන එක තමයි මෙන්න මේ වොන් නියුමාන් ආකෘතියෙන් පැහැදිලි කරන්නේ. එයාගේ මූලික සංකල්පය තමයි පුතේ ආචිත සංකල්පය. එතකොට අපි තවත් පැහැදිලි කරොත් වොන් නියුමාන් ආකෘතිය එයා කියනවා පරිගණකයක භෞතිකව වෙනස්කම් නොකරමින් ඒකේ තැන්පත් කරලා තියෙන වැඩසටහන් වලින් අපි විවිධ ක්‍රියාවලීන් කරන්න ඕනේ කියන එක. අන්න ඒක තමයි පුතේ වොන් නියුමාන් ආකෘතියෙන් කියන්නේ. එතකොට මෙන්න මේ වොන් නියුමාන් ආකෘතිය තමයි පුතේ අද නූතන පරිගණකවල භාවිතා වෙන්නේ. එතකොට පුතේ අපිට කම්පියුටර් ආකෘති ගැන කතා කරනකොට තව ආකෘතියක් තියෙනවා හාවර්ඩ් ආකෘතිය කියලා. ওই වගේ ආකෘති තියෙනවා. ඒ වුණාට අපිට ඔයාලගේ A-level සිලබස් එකේදී කතා කරන්න තියෙන්නේ වොන් නියුමාන් ආකෘතිය ගැන තමයි. එතකොට පුතේ මෙන්න මේ වොන් නියුමාන් ආකෘතිය මට කොටස් 3කට බෙදලා වෙන් කරන්න පුළුවන්. එතකොට ඉන්පුට් තියෙනවා. ඊළඟට පුතේ අවුට්පුට් තියෙනවා. එතකොට අපිට ඉන්පුට් අවුට්පුට් එක ඒකකයක් විදියට ගන්න පුළුවන්. ඊළඟට පුතේ තියෙන ප්‍රධාන මතකය. ඒකත් ඒකකයක් විදියට ගන්න පුළුවන්. ඊළඟට පුතේ මට එක ඒකකයක් විදියට ගන්න පුළුවන් මෙන්න මේ මධ්‍ය සැකසුම් ඒකකය. එතකොට මෙතන ඒකක 3ක් තියෙනවා. ඊළඟට තියෙන පුතේ අපිට කතා කරන්න පත ගැන. බස් පත ගැන. එතකොට ඒකත් එක්ක ඒකක 4ක් තියෙනවා. අපිට වොන් නියුමාන් ආකෘතියේදී මෙන්න මේ ඒකක 4 ගැන තමයි කතා කරන්න තියෙන්නේ.
එතකොට පුතේ ඔයගොල්ලෝ දන්නෝ මෙන්න මේ මධ්‍ය සැකසුම් ඒකකයේ කොටස් 3කින් තියෙනවා නේද? මතක රෙජිස්ටර්, ALU, අනිත් එක තමයි පුතේ පාලන ඒකකය. මෙන්න මේ කොටස් තුනම එකට එකතු කරලා මට කියන්න පුළුවන් CPU එක කියලා. එහෙම නැත්නම් මධ්‍ය සැකසුම් ඒකකය කියලා. එතකොට පුතේ මොකද්ද දැන් මේ වොන් නියුමාන් ආකෘතියේදී වෙන්නේ? අපි දැන් ඉන්පුට් එකක් දෙනවා, ආදානයක් දෙනවා. ඒක ප්‍රධාන මතකයට එනවා, RAM එකට එනවා. RAM එකෙන් පුතේ ඊළඟට එනවා කොහෙටද? CPU එකේ මතක රෙජිස්ටර් වලට. ඒක මතක රෙජිස්ටර් වල පුතේ తాවකාලිකව ගබඩා කරලා තියෙනවා. ගබඩා කරලා තියලා තමයි පුතේ ALU එකට යවන්නේ. කියන්නේ ගණිතමය හා තර්කාන්විත ඒකකයට යවනවා. ඊට පස්සේ ගණිතමය හා තර්කාන්විත ඒකකයේදී සැකැස්මක් වෙලා ඒ ප්‍රතිඵලය පුතේ ඊළඟට මෙමරි රෙජිස්ටර් වලට යවනවා. ඊට පස්සේ මෙමරි රෙජිස්ටර් වලින් ඒ ප්‍රතිඵලය ප්‍රධාන මතකයට යවනවා. ප්‍රධාන මතකයෙන් පුතේ අපිට ඒක අවුට්පුට් එකක් ප්‍රතිදානයක් විදියට ඒ ප්‍රතිඵලය නිරූපණය කරන්න පුළුවන්. මෙතෙන්දි පුතේ ප්‍රධාන මතකයෙන් අපිට පුළුවන් ද්විතීක ආචයනයක මේ අපේ ප්‍රතිඵලය ගබඩා කරන්නත්. හැබැයි පුතේ මෙන්න මේ වොන් නියුමාන් ආකෘතියේදී මේ කොටස කතා කරන්නේ නැහැ. එතකොට දැන් අපි මොකද්ද පුතේ කතා කරේ? වොන් නියුමාන් ආකෘතියේදී දැන් මෙතනින් ආදානයක් දෙනවා. ඒක ප්‍රධාන මතකයට යනවා. ප්‍රධාන මතකයෙන් මෙමරි රෙජිස්ටර් වලට යනවා. අපි දෙන දත්තේ ඊළඟට ALU වලදී සැකැස්මකට භාජනය වෙනවා කිව්වා. එතනින් ඊළඟට මතක රෙජිස්ටර් වලට යනවා ඒ ප්‍රතිඵලය. මතක රෙජිස්ටර් වලින් පුතේ ප්‍රධාන මතකයට යනවා. ප්‍රධාන මතකයෙන් ඒක නිරූපණය කරනවා අවුට්පුට් එකක් විදියට. ඉතින් වොන් නියුමාන් ආකෘතියේදී ඔන්න ඔය දේ තමයි වෙන්නේ. දැන් පුතේ මේක අපි උදාහරණයකින් පැහැදිලි කරගත්තොත් ඕගොල්ලන්ට මන් දෙනවා ගානක් හදන්න. ඒ ගාන එතකොට ඉස්සෙල්ලාම යන්නේ ඕගොල්ලොන්ගේ මතකයට. ඊට පස්සේ මතකයට ගියාට පස්සේ තමයි පුතේ මොලයෙන් ඒ ගණක ගාන හදන්නේ. මොලයෙන් ගාන හදලා අන්න ඒ එන ප්‍රතිඵලය පුතේ අපි ආයේ මතකයේ තියලා තමයි මතකයෙන් තමයි පුතේ ප්‍රකාශ කරන්නේ. මෙතෙන්දිත් වෙන්නේ පුතේ අන්න ඒ වගේ දෙයක්. වොන් නියුමාන් ආකෘතියේදීත් වෙන්නේ අන්න ඒ වගේ දෙයක්. එතකොට මෙන්න මේකේ පුතේ මේ නිල් පාට ඊතල වලින් මම දාලා තියෙනවා දත්ත ගමන් කරන විදිය. ඒ වගේම පුතේ මේ රතු පාට ඊතල වලින් උපදෙස් ඉන්ස්ට්‍රක්ෂන් ගමන් කරන විදිය දාලා තියෙනවා. එතකොට මෙතනින් ඉන්පුට් එකෙන් පුතේ ප්‍රධාන මතකයට එනවා. ප්‍රධාන මතකයෙන් මෙමරි රෙජිස්ටර් වලට එනවා. එතනින් ගණිතමය හා තර්කාන්විත ඒකකයට ඊළඟට පාලන ඒකකයට එනවා. ගණිතමය හා තර්කාන්විත ඒකකයට ඇවිල්ලා ඒ එන ප්‍රතිඵලය මතක රෙජිස්ටර් වලට යනවා. මතක රෙජිස්ටර් වලින් ප්‍රධාන මතකයට ගිහිල්ලා ඊළඟට අවුට්පුට් එකක් විදියට නිරූපණය කරන්න පුළුවන්. පුතේ මෙන්න මේ පාලන ඒකකය. පාලන ඒකකය කියන්නේ පුතේ අපේ මොලේ දැන් මේ CPU එකනේ පුතේ කම්පියුටර් එකේ මොලය විදියට සලකන්නේ මධ්‍ය සැකසුම් ඒකකයනේ. මෙන්න මේ මධ්‍ය සැකසුම් ඒකකයක් පුතේ පාලනය වෙන්නේ මධ්‍ය මොලේ හැම කොටසක්ම පාලනය වෙන්නේ මෙන්න මේ කන්ට්‍රෝල් යුනිට් එකෙන් පාලන ඒකකෙන්. පරිගණකයේ තියෙන හැම දෙයකටම පාලනය වෙන්න පාලනය කරන්නේ උපදෙස් දෙන්නේ ඉන්ස්ට්‍රක්ෂන් දෙන්නේ මෙන්න මේ පාලන ඒකකයෙන්. ඉතින් එයා මේකෙදිත් පුතේ උපදෙස් ඉන්ස්ට්‍රක්ෂන් යවනෝ පාලන සිග්නල් කන්ට්‍රෝල් සිග්නල් යවනෝ මේ හැම ඒකකයකටම.
කියන්නේ එයා ALU එකට පාලන සිග්නල් යවනවා. ඒ වගේම පුතේ එයා මතකයට ප්‍රධාන මතකයට පාලන සිග්නල් යවනවා. ඊළඟට එයා ඉන්පුට් එකට පාලන සිග්නල් යවනවා. ඒ වගේම එයා මෙමරි රෙජිස්ටර් එකට මතක රෙජිස්ටරයට පාලන සිග්නල් යවනවා. කන්ට්‍රෝල් ඒ කියන්නේ උපදේශ ඉන්ස්ට්‍රක්ෂන් යවනවා. ඊළඟට පුතේ අවුට්පුට් එකට ප්‍රතිදානයට පාලන සිග්නල් යවනවා. පාලන උපදෙස් ඉන්ස්ට්‍රක්ෂන්. එතකොට දැන් ඕගොල්ලන්ට පැහැදිලි data දත්ත යන මාර්ගය. ඉන්පුට් එකෙන් ප්‍රධාන මතකයට එනවා. ප්‍රධාන මතකයෙන් මෙමරි රෙජිස්ටර් වලට එනවා. මෙමරි රෙජිස්ටර් වලින් ALU එකට එනවා. ALU එකේදී සැකැස්මක් වෙනවා. සකස් කරලා ඊළඟට මතක රෙජිස්ටර් වලට යවනවා. මතක රෙජිස්ටර් වලින් ප්‍රධාන මතකයට යවනවා. ප්‍රධාන මතකයෙන් අවුට්පුට් එකට යවනවා. අවුට්පුට් එකෙන් අපිට පෙන්නනවා නේද? එතකොට දැන් මම උදාහරණයක් විදියට ගත්තොත් පුතේ අපි දැන් හිතමු ඉන්පුට් කරනවා 20 30. මෙන්න මේ දත්තේ ඇතුල් කරන 20 30 කියලා. එතකොට ඒක කොහෙටද පුතේ ඉස්සලම යන්නේ? ප්‍රධාන මතකයට යනවා 20 30 කියලා. ඊළඟට ඒක යනවා පුතේ කොහෙටද? මෙමරි රෙජිස්ටර් වලට යවනවා 20 30. මොකද්ද පුතේ මෙමරි රෙජිස්ටර් කියන්නේ? මතක රෙජිස්ටර්. මේක මොකද්ද පුතේ? කුඩා මතකයක්. මේකේ දත්ත తాවකාලිකව ගබඩා කරලා තියෙනවා. හැබැයි වේගවත් බවින් වැඩි නේද? දැන් මෙන්න මේ 20 30 පුතේ ගණිතමය හා තර්කාන්විත ඒකකයට එනවා. මෙන්න මේ ගණිතමය හා තර්කාන්විත ඒකකයකදී තමයි මෙන්න මේක සැකැස්මකට භාජනය වෙන්නේ. මේක සකස් කරනවා 20 30 50 කියලා සකස් කරා. දැන් එයා මෙන්න මේ 50 කියන උත්තරය පුතේ එවනවා මෙන්න මේ මතක රෙජිස්ටර් වලට. මතක රෙජිස්ටර් වලින් මෙන්න මේ ප්‍රතිඵලය එනවා පුතේ ප්‍රධාන මතකයට. ප්‍රධාන මතකයෙන් පුතේ නිරූපණය කරන අවුට්පුට් එකක් විදියට 20 30 50යි කියලා ප්‍රතිඵලය අපිට අවුට්පුට් එකක් විදියට නිරූපණය කරනවා. එතකොට වොන් නියුමාන් ආකෘතියේදී පුතේ මෙන්න මේ දේ තමයි සිද්ධ වෙන්නේ. මෙතෙන්දී පුතේ අපිට කතා කරන්න තියෙනවා බස් ඒ කියන්නේ පත ගැන. මොකද්ද පුතේ මේ බස් එකක් එහෙම නැත්නම් පතයක් කියන්නේ? බස් එකක් පතයක් කියන්නේ පුතේ පරිගණකයේ තියෙන data ගමන් කරන මාර්ගය තමයි පුතේ පතයක් කියන්නේ. බස් එකක් කියන්නේ. එතකොට ඕගොල්ලෝ දන්නවා පුතේ කම්පියුටර් වල කියනවා 64 bit කියලා කියනවා. 32 bit කියලා කියනවා. පුතේ මේ 64 32 bit කියලා කියන එකෙන් අදහස් වෙන්නේ පුතේ මෙන්න මේ කම්පියුටර් එකේ පතයට හැන්ඩල් කරන්න පුළුවන් පාලනය කරන්න පුළුවන් බිට් ගාන. එහෙම නැත්නම් ඒකේ විත් එක. ඒක තමයි පුතේ මෙන්න මේ 64 bit 32 bit කියලා කියන්නේ. ඕගොල්ලෝ පුතේ කම්පියුටර් එකක් අප්ග්‍රේඩ් කරනවා නම් ඒ කියන්නේ කාර්යක්ෂමතාවයෙන් වැඩි කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඕගොල්ලොන්ට ප්‍රොසෙසර් එක ගැන සැලකිලිමත් වෙන්න වෙනවා. ඒ වගේම පුතේ RAM එක ගැන බලන්න වෙනවා. ඒ වගේම මෙන්න මේ බස් ගැන බලන්න වෙනවා. 64 bit 32 bit කියලා එයාට හැන්ඩල් කරන්න පුළුවන් බිට් ගාන ගැන සලකලා තමයි පුතේ මෙන්න මේ තුනම එකට සලකලා තමයි පුතේ ප්‍රොසෙසර් එක RAM එක. එතකොට බිට් ගාන 64ද 32ද කියලා අන්න ඒ ගැන තුනම ගැන සැලකිලිමත් වෙලා තමයි පුතේ ඕගොල්ලන්ට කම්පියුටර් එකක් අප්ග්‍රේඩ් කරන්න වෙන්නේ. ඒ කියන්නේ පරිගණකයක් කාර්යක්ෂමතාවයෙන් වැඩි කරන්න වෙන්නේ. එතකොට දැන් අපි කතා කරන්න යන්නේ බස්
එහෙම නැත්නම් පුතේ පත ගැන. පත ඒ කියන්නේ කම්පියුටර් එකේ ඔයගොල්ලෝ හිතනවා ඇති කම්පියුටර් එක ඇතුළේ බස් තියනවද කියලා. පුතේ මේ බස් එකක් කියන්නේ මාර්ගයක්. පතයක්. අපි දැන් කතා කරා අරකෙදි වොන් නියුමන් ආකෘතියේදී කතා කරා දත්ත යනවා කියලා. උපදෙස් යනවා කියලා. අන්න ඒ දත්ත උපදෙස් ගමන් කරන මාර්ගවලට තමයි පුතේ බස් එකක් කියන්නේ. මම මෙන්න මේ බස් ටික පුතේ ඩයග්‍රෑම් එකකින් ඇඳලා ඔයගොල්ලන්ට ලේසි වෙන්න මෙන්න මේකේ තියෙනවා පුතේ CPU එකේ මධ්‍ය සැකසුම් මේකකේ අපි දන්නවා ප්‍රධාන කොටස් 3ක් තියෙනවා. පාලන ඒකකයේ තියෙන පුතේ මතක රෙජිස්ටර් තියෙනවා. ඊළඟට තියෙන පුතේ ගණිතමය හා තර්කාන්විත ඒකකේ. දැන් අපි කතා කරා පුතේ කන්ට්‍රෝල් බස්. ඒ කියන්නේ පාලන ඉන්ස්ට්‍රක්ෂන් සිග්නල් යවනවා කියලා පුතේ හැම ඒකකයකටම. එතකොට පුතේ ඒව යවන්නේ කොහෙන්ද පුතේ? පාලන ඒකකයෙන්, කන්ට්‍රෝල් යුනිට් එකෙන්. මම මේ පුතේ කළු පාටින් පෙන්නලා තියෙන්නේ අන්න ඒ කන්ට්‍රෝල් බස්. ඒ කියන්නේ පුතේ පාලන බස් එක තමයි කළු පාටින් පෙන්නලා තියෙන්නේ. කියන්නේ ඕගොල්ලෝගේ කන්ට්‍රෝල් යුනිට් එකෙන් පාලන සිග්නල් යවන්නේ කොහේටද කියලා. පුතේ හැම වෙලාවෙදිම කන්ට්‍රෝල් යුනිට් එකෙන් පුතේ මෙමරි එක පැත්තට තමයි ප්‍රධාන මතකයට පුතේ කන්ට්‍රෝල් බස් එක තියෙනවා. ඒ කියන්නේ පාලන සිග්නල් යවනවා. එතකොට මෙන්න මේ මෙතනදී පුතේ අපිට මේකේ සලකන්න ඕන පුතේ මෙන්න මේවා දෙපැත්තටම ගමන් කරනවද එක පැත්තකටද ගමන් කරන්න කියලා. ඒ කියන්නේ පුතේ මොකද්ද මේක බයි ඩිරෙක්ෂනල්ද යුනි ඩිරෙක්ෂනල්ද කියලා. එකම දිශාවකටද යන්නේ නැත්නම් දිශා දෙකකටම මේ සිග්නල් යනවද කියලා. පුතේ මෙන්න මේ පාලන ඒකකයෙන් යවන කන්ට්‍රෝල් බස් එක පුතේ ඒක බයි ඩිරෙක්ෂනල්. ඒක පැති දෙකටම යනවා. දිශා දෙකටම යනවා. කියන්නේ පුතේ දැන් මෙතන පෙන්눔 කරලා තියෙනවා පාලන ඒකකයෙන් ප්‍රධාන මතකයට සිග්නල් යවන පාලන බසය පාලන සිග්නල් යවනවා. ඊළඟට පුතේ ඉන්පුට් එකටත් යවනවා. ඉන්පුට් එකෙන් ඒ වගේම අවුට්පුට් එකටත් යවනවා. පුතේ මෙන්න මේ පාලන බසය පුතේ බයි ඩිරෙක්ෂනල් දිශා දෙකටම යනවා. ඒ කියන්නේ අවුට්පුට් එකෙනුත් පුතේ කන්ට්‍රෝල් යුනිට් එකට සිග්නල් එවන්න පුළුවන්. එතකොට දිශා දෙකටම යන කියනවා. ඒ කියන්නේ පුතේ බයි ඩිරෙක්ෂනල් කියන එක පෙන්눔 කරන්න මම මෙන්න මෙහිම දෙපැත්තටම ඊතල හිස දාලා තියෙනවා. එතකොට මම ඒක කන්ට්‍රෝල් බස් පාලන බසය කළු පාටින් පෙන්눔 කරලා තියෙනවා. ඊළඟට පුතේ දත්ත ඩේටා බස්. ඩේටා බස් එක කොහෙටද පුතේ යන්නේ කියලා මම මේ නිල් පාටින් පෙන්눔 කරලා තියෙනවා. ඕගොල්ලන්ගේ ඩේටා සිග්නල් උත් පුතේ මොකද්ද පුතේ? ඒකත් බයි ඩිරෙක්ෂනල්. ඒ කියන්නේ දෙපැත්තටම සිග්නල් යනවා කියන එක. දිශා දෙකටම. ඊළඟට පුතේ තියෙනවා පුතේ ඇඩ්‍රස් බස් කියන එක. ලිපින බසය. එහෙම නැත්නම් පුතේ යොමු බසය. ඒකෙදි පුතේ මම මේක පැහැදිලි කරලා තියෙන පුතේ රතු පාටෙන් පෙන්눔 කරලා තියෙනවා ඇඩ්‍රස් බස් එක. පුතේ මෙන්න මේ ඇඩ්‍රස් බස් එකේදී ඕගොල්ලෝ මතක තියාගන්න ඕන මේ ඇඩ්‍රස් බස් එක පුතේ යුනි ඩිරෙක්ෂනල්. ඒ කියන්නේ පුතේ එක පැත්තකට විතරයි යන්නේ. ඒ කියන්නේ එක දිශාවකට විතරයි. මම ඒක පෙන්눔 කරලා තියෙන පුතේ එක පැත්තකට විතරක් තියෙන ඊතල හිසකින් මේ රතු පාටින් පෙන්නලා තියෙන්නේ මොනවද පුතේ? ඇඩ්‍රස් බස්. මොකද්ද පුතේ මේ ඇඩ්‍රස් බස් එකේදී වෙන්නේ? පුතේ ඇඩ්‍රස් බස් එකේදී CPU එකෙන් ඒ කියන්නේ මධ්‍ය සැකසුම් ඒකකයෙන්
මෙමරි එකට කියනවා ඔයා මෙන්න මෙතන ලියන්න. මෙන්න මෙතනින් කියන්න කියලා ඒ ඇඩ්‍රස් එක කියනවා. එතකොට පුතේ ඒක එක දිශාවකට විතරයි යන්නේ. ඒක යුනිඩිරෙක්ෂනල් බයිඩිරෙක්ෂනල් නෙමෙයි. දිශා දෙකටම යන්නේ නැහැ. එතකොට අපි මොනවද පුතේ මෙතෙන්දි කතා කරේ? බස් වර්ග, පත වර්ග 3ක් ගැන කතා කරා. කන්ට්‍රෝල් බස්, ඩේටා බස්, අනිත් එක මොකද්ද පුතේ? ඇඩ්‍රස් බස් කියලා. එතකොට කන්ට්‍රෝල් බස් පාලන බසය දිශා දෙකටම යනවා බයිඩිරෙක්ෂනල්. එතකොට දත්ත බසය, ඩේටා බසය දිශා දෙකටම යනවා බයිඩිරෙක්ෂනල්. ඒ වගේම පුතේ ලිපින බස යන්නේ එක දිශාවකට විතරයි යුනිඩිරෙක්ෂනල්. ඕගොල්ලන්ට මේක ඔළුවේ තියාගන්න වෙනවා. එතකොට මොකද්ද පුතේ අපි දැන් වොන් නියුමාන් ආකෘතිය ගැන ඔන්න ඒකක කීයක් ගැන කතා කරාද? ඒකක කීයක් ගැන කතා කරාද පුතේ? අපි කතා කරා ඉන්පුට් අවුට්පුට් ඩිවයිසස් එක ඒකකයක් යටතේ කතා කරා. ඊළඟට ප්‍රධාන මතකය ගැන කතා කරා. ඊළඟට CPU එක ගැන කතා කරා. එතන ඒකක කීයද පුතේ? ඒකක 3යි.